Hai, අපි සිරිපාදේ ගමනෙන් පස්සේ තව ගමනක් මේකම යන්න යන්නේ. සිරිපාදේ ගමනේදී අපි කිව්වා මේ පොඩි අදහසක් තියෙනවා කියලා. ඒ ෂුවර් ගන්න බෑ අද උදේ වීඩියෝ එකෙත් දකින්න ඇති. උදේට වහිනවා. යාවෙත් වැස්සේ. යන්නේ දෙවෙනි කොටසක් විදිහට මේ කියන්නේ සෙකන්ඩ් එපියක් විදිහට. ඒ වුණාට ඔයාලා දකින්න ඇති හොඳට වැස්සේ. ඉතින් අපි ඒ තීරණය පොඩ්ඩ වෙනස් කරගන්න වගේ හිතාගෙන ආවා. එන ගමන් මගදී ආයේ වැස්ස නැහැ. ඊට පස්සේ අපි මේ මෙතන පුරු ඇති ලක්ෂපාන හෝල් එක තියෙනවා. අපි ආය නේද යැල්ල චූටියට බේනේ. කවුරු හරි දන්නවනම් කියන්න අපි මෙතන සප්තකන්‍යා කියලා හිතනවා. දන්නේ නැහැ. ගණන් කරලා බලපුවම හතක් තිබ්බා. හතක් තියෙනවා. මිදු දැන් පේන්නේ කලින් එකේ තියෙනවා. සප්ත තියෙනවා මේක සප්තකන්‍යාද කියලා අපි දැනගන්න ඕන. ඒක අහන්න පුළුවන් මේ මේලා කවුරුත් නැහැ අහන්න. මේ ලක්ෂපානද කියලා ඊයේ කන්ෆර්ම් කරගත්තා අපි. ඉතින් අපි බැලුවේ දැන් මෙහෙම යන ගමන්ම අපි යන පාරෙම තව ටිකකින් තමයි අපිට හැරෙන්න තියෙන්නේ. එතනින් හැරලා ඇබර්ඩීන් ගිහිල්ලාම යන්න කියලා. යන්නේ. එහෙනම් අතනින් හැරෙන තැනින් ඉඳලා පෙන්නන්නම් ඔයාලට. පාර කොහොමද කියලා. ඩිරෙක්ෂන් එක පෙන්නන්නම් ඔයාලට. මේටි ගණන් ඉතින් අපි ඊයේ පෙන්නන් ආපින්ද පාර දන්නවා. දන්නවා. ඒ අතරින් පෙන්නන්න. යන්නේ එහෙනම් අතට. යමු. මේ පැත්තට දෙකයි එතකොට ගිනි ගත්තේ මේ පැත්තට 13යි තමයි පෙන්නන්න ඕනේ. මෙතන තියෙනවා මස්කෙලියේ බෝඩ් එක. ශ්‍රීපදස්සන්ටි කියලා ගාලා තියෙනවා. මෙතන ලක්ෂපාන විදුලිවාරාගාරයක. මෙතන තමයි විස්තර ටික තියෙන්නේ. ලක්ෂපාන විදුලිවාරාගාරය. ඔව් ලක්ෂපාන 9ක් යන්න දෙනවා මෙතන ඉඳන්. අපි යන්න ඕනේ නෝර්දන් බ්‍රේස් ගිනි ගත්තේ නැ පැත්තට. බෝඩ් එක හරියට පේන්නේ නැති. ඒනොත් තැන මත තියාගන්න. එහෙනම් අපි යන් මම ළඟින් යද්දී චුට්ටක් ලං කරලා ගන්න. ඕන් තියනවා. මේ තියෙන්නේ රෝඩ් එක ලක්ෂපානට නෝර්තන් බ්‍රිජ් වලට ගිනි ගත් හේනට. අපි යන් එන නෝර්තන් බ්‍රිජ් පැත්තට. යන්න ඕනේ ගිනි ගත්තේ පැත්තටනේ. ඒකින්ද අපි මේ පැත්තට යනවා. ආයෙත් අපිට එන්න වෙනවා නේ. අපි මේ පාරේ තමයි ගිනි ගත්තේ පැත්තට අපි යන්නේ. නෝර්තන් බ්‍රිජ් යනවා තියෙන්නේ. යන පාරේ පෙන්නන්න ඒ පාරෙම කොළඹ පාරට යද්දි තමයි ඇබර්ඩීන් වලට යන්න තියෙන්නේ. ඉතින් අපිට ඒ පාරේ කිලෝමීටර් 4ක් යන්න ඕනේ කියලා දාලා තියෙනවා. අපි කිලෝමීටර් 4ක් 5ක් කියලා හිතමුකෝ. අපි 5ක් විතර ගිහලා අපි ආයෙ 5ක් එන්න ඕනේ. අදින්න මේ පාරෙම තමයි අපි යන්න ඕනේ. ගිනි ගත්තේ පැත්තට. ගිනි ගත්තේ කියන්නේ අපි ගිනි ගත්තේ නාවල පිටිය ගම්පල විතර දෙන්නේ. ඩායිඩෙන් අපි යමු. ඇබර්ඩීන් දියැලට කිලෝමීටර් 4යි කිලෝමීටර් 18යි කොළඹ පාරට. කොළඹ පාරට මෙතන ඉඳන් අපි ආයෙ කිලෝමීටර් 4 ගිහිල්ලා ආයෙ 4 මේ පැත්තට එන්න ඕනේ. ඇවිල්ලා තමයි යන්න ඕනේ. අද වතුර කොහමද මේ ප්‍රශ්න නම් අපි දන්නේ නැහැ. දන්නේ නැහැ. මෙතනින් පල්ලෙහාට යන්න ඕන අපි. ගිහිල්ලාම තමයි බලන්න ඕනේ මේ වතුර පිස් එකේ වරන් කොහොමද කියලා. යම් ඉන්න බලමු. මෙන්න මේ පාරේ තමයි අපි යන්න ඕනේ. මාර ලස්සන පරිසරයක යන්න තියෙන එක. ලස්සනයි වගේ පේනවා. හැබැයි චුට්ටක් මේ දවස්වල වැවිලා වැඩි වගේ කැලේ නේද? කැලේ වැවිලා. පාරට ඇවිල්ලා තියෙන්නේ. පාරට ඇවිල්ලා තින්නේ. ඒක තමයි අමුතුම ගතිය යන්න තියෙන එක. කලාවේ ගතිය තියෙනවා. සීන් එක අපිට යන්න පුළුවන්.
ඇතුළට ඇවිල්ලා ඉන්නේ ටිකක්. එතන ඉඳලා තව කිලෝමීටරයක් විතර යන්න ඕනේ කියලා අහපු එක්කෙනෙක් කිව්වා. එතන පාරේ අයිනම බෝඩ් එක ගහලා තියෙනවා කිව්වා. හොයාගන්න ලේසි කියලා කිව්වා. දැන් හම්බුණා අපිට කෙලිච්ච පාර. පාර කැඩිලා කියලා කිව්වනේ. යන් අපි බලන්න. එතනම පාර හොඳට තිබ්බා. එතන නම් හොඳයි. දැන් ළඟයි අපි කියන්නේ නේද? ඒ වගේ. යමු බලන්න. එකක් ගාලා දෙනවා පාර. අපි ඇවිල්ලා ඉන්නේ ඇබර්ඩීන් ඇල්ලට මේන් රෝඩ් එකෙන් එන්ට වෙන තැනට. මෙහි මීට කලින් හොඳට තිබිලා අර කට්ටිය ඉස්සර එන කාලේ ටුවරිසම් හොඳ දවස්වල මෙහි හොඳට තිබිලා තියෙනවා. ඒතකොට රෙස්ට් හවුස් එහෙම තිබිලා ඒකේ පාකින් එකට තමයි දාන්නේ. අපි ආවේ දැන් නවත්තලා තියෙන්නේ ඇවිල්ලා. දැන් මෙතනින් පල්ලෙහාට යන්න තියෙන්නේ. යද්දි පඩි පෙළ පෙන්නන්න. ලිස්සනවා කිව්වා හොඳටම. අනිත් එක කූඩැල්ලුත් ඉන්නවා. ඇල්ලේ වතුර හොඳටම සැර වෙලා තියෙන්නේ කිව්වා. යන්න එපා කියලා මේක ඉතර කට්ටිය. ඒක තරයේම කිව්වා. දැන් එන මේ යන්නේ අපි. ඇල්ල ගැන විස්තරේ පේන්නේ නැහැ. බෝඩ් එක බලන් එන්න බෑ. බෝඩ් එක බලන්නම් එන්න එපා. ඉතින් පල්ලෙහාට බහින්න. මෙතන යන්න දෙන්නේ. ඔව්. ලිස්සනවා පඩි පෙළ. වාදා වලිපෙන්නේ. මගේ තමයි මොලේ හෙල්ලුණොත් හෙලවෙයි. බෑගේ මන් දාගන්න. එපා මං ගන්න. ඔය ඉස්සර නේද? සිග්නල් ඇවිල්ලා ෆෝන් එකට. ඉඳ කට්ටිය ඩෙටෝල් ස්ප්‍රේ එක ගන්නවා අපේ හන්සිගේ. මගේ නිෂ්පාදන ඕනනම් කියන්න. අනවුම් කරගන්න බෑ ඔන්ලයින් නේ. ඔන්ලයින් නෙවෙයි. මේක හදි මේ කෙලුණා කියන්නේ. එහෙම කියන්න බෑ මම වෙකන්නේ අවුලා. කොබයින්ඩ හදිස්සේ යේ සිවිපාදේ නැගලා බහලා මම හිතනවා. හරිද? වයසක ආච්චි කෙනෙක් වගේ අප්පා. කොහොමද ඉතින් වයසක ආච්චි තමයි. වගේ නෑ. වයසක් නෑ තාම. අර මැද කැලට ඉතින් බහින්න. අන්න ඒකට ෂේප් එකේ ආය කැලට. මැද සෙට් එකට යන්න. අන්න. අම්මා. ඒ මම වැඩි කරා. යා. ඒකෙන් එහා පැත්තකට යන්න. ඔයාලට බයිද මට කලින් බයලා මාව ගන්න. හරිද? මම අයින් වෙලා ඉද්දෙන්න. හරි. මාම්ගේ කොහොමද ඉතින් බැස්සේ? තම තමන්ගේ සිස්ටම් එක අනුගමනය කරන බහින මිනිස්සු. හරි. ආරේ. ලොකු ජයග්‍රහණයක්. ඔව් අද දවසේ ජයග්‍රහණය ඒක තමයි. Foto and
මේ කට්ටිය බහින ගමන් ඉන්නේ. අපි තුන් දෙනාම ආබාධිත. ඔළුවක සීන් එකේ වහින්නේ. කියන්න එපා අපි වෙනදට එහෙම නෑනේ. ඔළුවක සීන් එකේ වහින්න කට්ටිය. මේ සිරිපාලනකට හොඳට නිදා ගන්නවා අපි. මට ඔතන ෆොටෝ එකක් ගන්න. කොතරද? ඒ කොහොමද? ෆොටෝ එකක් ගන්න ඕන. අපි යන ෆොටෝ එක ගමු. පඩිපෙළ තියෙනවා අපිට. බැහැගෙන යන්න අවුලක් නැහැ කියන්නේ මේ විස්තර තැනුත් තියෙනවා. ඒ වැහි කාලේ අපි ආපු හින්දා. මාරම ලස්සනයි. වටව පොළ පාරට තියෙන්නේ මම මේ දියැල්ල මං හිතන්නේ මේ යන පාර මම වෙන දියැල්ල බලන්න යද්දි මට සෙට් වෙලා නැහැ. හරි ආසයි. ඒකින්ද අපි යමු. හොඳටම වැස්සක් සෙට් වුණා පරිසරේ. හරි. ඒකින්ද අපි වැස්සෙම පල්ලෙහාට යන ගමන් ඉන්නේ භාගයක් ආවට පස්සේ රේන්ජ් එකට ඔක්කොම ටික තියලා ආවේ. උන්ට කේස් එක මේ හිතුවේ නෑ වහී කියලා. ඒ වැස්සක් සෙට්ලා දින හොඳටම පරිසරෙ ඉන්න මේ ටික ඉස්සරහ මෙතන පඩිපෙළ වැහිලා ගහක් කැඩි. ඒක මේ පැත්තේ ෂෝට් කට් එකක් හදන්න තමයි එන්නේ. ඒකේ කේස් එක අපි යන් පල්ලෙහාට. හොඳට වැස්සක් සෙට්ලා තියෙන්නේ. හිතුවේ නෑ මේ වයි කියලා. දැන් ෆෝන් කරන්නේ මෙයා නම් අnder යන කිට් එක අරන් ආවා. මම අnder යන කිට් එක තියලා ගන්න කියලා මෙයා කියද්දි මම තියලා ආවා. අනික පඩි තියෙන්නේ ඉතින් අර සිරිපාදේ නැගලා බැහැලා පහුව දවසේ යනවා කියන්නේ තේරෙන්නේ කොහොමද අමාරුවක් කියන මාසසෝක. මෙයාට ටිකක් ඒකින්ද අමාරුයි. අනික මේ අවාරේ හින්දා අපි ඉක්මනට නැගලා ඉක්මනට බැස්සා. ඒ කේස් එක තමයි තියෙන්නේ. නැත්නම් මෙයා වෙන සරල් වලදී කිසි ප්‍රශ්නයක් නෑ. අර ඉක්මනට ගිහිල්ලා ආපු හින්දා පොඩ්ඩක් අමාරුයි. අපි වැස්සෙන් පල්ලෙහාට යමු. පඩිපෙළ ටික බහගෙන ආවට පස්සේ මෙතන තියෙන පොඩ්ඩක් පඩි නැතුව ඇවිදලා යන්න. මේ මාර ලස්සන ප්ලේස් එකක්. මේ පඩි ටික දැස්සට පස්සේ අපිට මේ ටික ඇවිදගෙන ගියා හැකියි. අපි යමු. එන ගමන් ඉන්නේ. තව ටිකක් යන්න තියෙනවා. මානව ලස්සනයි. මේ ටිකේ පේනවද දන්නේ නැහැ. දියල්ලේ ඒ ටික යනවා වාස්තු වගේ උඩටම. අන්න උඩටම යනවා. ඒ පින්න තියෙනවා. මානව විදිහට අපි යම් පල්ලෙහාට. අන්න අතන තමයි යන්න තියෙන තැන.
එතන ගිහලා පෙන්නන්න. බලයි නෑ. එතනද අත. හරි. හරි. අපි ආවා පල්ලෙහාටම. දැන් වේල්ලෙන් ඔය යන ගමන් ඉන්නේ. උණ්ඩල්ලු හිටියා එල්ලෙනවා උණ්ඩල්ලු ගල වගෙන කරගෙන අපි මීට පල්ලෙහාට ආවා. අපි යමු මේ ටික දියන් ළඟට ඇවිල්ලා ඉන්නේ. ලස්සන බලමු. වහින්නේ අපි දියැල ළඟ ඉඳලා උඩට ඇවිල්ලා ඉන්නේ. දියැලේ වතුර සැරම සැරයි. ඔයාලා දකින්න ඇති දැන්. මාරම සැරයි. එතන නිකන් හිටියත් අපිව නෑවිලා යන තරමට වතුර සැරයි. මේ අපි දැන් උඩට ආවා. ඇවිල්ලා මෙතන මේ මීට කලින් නම් තියෙන්නේ නැති රෙස්ට් එකක් වගේ. දැන් නම් වහලා තියෙන්නේ. දැන් මෙතෙන්ටලා ඉන්නවා මේ වීඩියෝ එක එන්ඩ් කරන්න ඕනේ හින්දා මෙතන නැවතුනේ. මෙතන නතර වුණා. මේකද පඩි වෙලාවට යන ගමන් නතර වෙනවා කූඩල්ලෝ. අනික මෙයාට නගින්න තමයි මම තියෙනවා අර. මම නැගලා ඉක්මනට බහලා අමාරුයි. මහන්සිමා වැඩි මේ දවස්. අනිත් එක මම හිතන්නේ මං අමාරුවෙන්ම ආපු ගමන මේක. ඔව්. මේ පටන් ගත්ත දවසේ අමාරුවෙන්ම ආපු ගමන මේක. ඇත්තටම මට මගට අවිල්ලා එන්න බෑ හිතුණා. නවතින්න හිතුණා. මෙයා බලෙන් වගේ තමයි අන්තිමට ගෙනන් ඉස්සන්නවා. මෙතෙන්ට ආවට පස්සේ ඉතින් හැමදේම අමතක වෙනවා. අමාරුකම් ඔක්කොම ලස්සනයි. එතන හරි ජොලියිති. ඒ වුණාට ආපු මගේ ජීවිතේ ආපු අමාරුම ගමන මේක මම. අපි හොඳටම නාලා ඉන්නේ. මෙතන ආවට පස්සේ කොහොමද නාන්න ඒවා මෙතන නාලා. මේක මම නැත්තම් දියැල බලන්න බෑ. වැඩක් නෑ බලන්න. ඒ දවස්වල මානම ලස්සනක් තියෙන කියන්නේ මෙන්න ලොකුවටම දියැල තියෙනවා. මේ වතුර පාර හොඳටම සැරයි. නියමයි. නියම අත්දැකීමක්. අර තියෙන ඔයාලට පේනවා. ඉතින් මේ මීදුව වගේ යන්නේ දියැලේ වතුර. ඊට පස්සේ මෙතන ගන්න. ඔව් අපි තුන්දෙනෙක් ගහගෙන ගිහින් තියනවා. ඊට පස්සේ ගහක් කපලා දාලා තමයි ගියන්ති ඒ තුන්දෙනාම බේරගෙන තියෙන්නේ. මේ ගහගෙන ගියා කියලා කිව්වා අපි බයික් එක පාක් කරපු තැන එතන ඇන්ටි කෙනෙක් හිටියා. ඇන්ටි තමයි යාලා රෙස්ට් හවුස් එකක් වගේ කරනවා. මේ බෑග් හැමදේම අපි එතනට දාලා ආවේ. මෙතන කියලා අපි කියන්නේ දැන් සතුටු වෙනවා. ඔව් මාලා ඉන්න හොඳටම. ඉතින් අපි හිතපු නැති ගමනක්. හැබැයි මෙහෙම ප්ලෑන් එකක් තිබ්බේ නෑ. ඒනට යන්න ආසාවක් තිබ්බා. අපි දියැලි ලිස්ට් එක ලිස්ට් කරලා තියෙන්නේ මේකේ යන්න ඕනේ කියන එක. ලිස්ට් එකේ දියැලි ලිස්ට් එකේ තියෙනවා යන්න ඕනේ කියලා. හැබැයි මේ පාරේ යන්න පුළුවන් කියලා හිතුවේ නෑ. දියැලි ලිස්ට් එක ලොකුට තියෙනවා. අපි ඒ ගැන වෙන බ්ලොග් එකේ කතා කරමු. ලංකාවේ දියැලි ගොඩක් තියෙනවා. දියැලි කවර් ගන්න බලාපොරොත්තුවක් තියෙනවා. අපි ඒක වෙලා ඉන්නවා. ඔය දෝඩු ඇල්ල වගේම තමයි.
කුඩල්ල ඉන්නවා. කුඩල්ල ඉන්නවා. නැතුණා නම් ඇති. පොඩි කුඩල්ල ඉන්නේ. පොඩ අපි එනං අපිට පුළුවන් බලා ගන්න ඉන්නවද නැද්ද කියලා කුඩල්ල ටික. එහෙනම් අපි උඩට යන්න අපිට යන්නත් වෙලා නැහැ. එතකොට ලිස්ට් එකෙන් අයින් කරගන්න පුළුවන්. අපි බලමු. ඊට පස්සේ යන ගමන කොහෙද කියලා මේක. Aberdeen ආයේ එන්න ඕනේ. ඒක මොකද උඩ කැම්ප් කරන්න පුළුවන් කැම්ප් සයිට් එකක් තියෙනවා. ඒක ප්ලෑන් කරලා එන්න බලාපොරොත්තුවක් තියෙනවා. ඒකින්ද අපි කෝල් එකක් දාලා කැම්ප් එක මේව කරලම ඒකට එන්න. ඕක තමයි එතකොට හිතුවේ නැති වෙලාවක හිතුවේ නැති දවසක කරගන්න ඕන වීඩියෝ එක. අපි ඊළඟ වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. ඒකනම් හැමෝම පරිස්සමෙන් ඉන්න. අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න, bell icon එක click කරලා තියාගන්න, videos ටික බලන්න. TikTok එක follow කරන්න. TikTok එකට හොඳ වීඩියෝස් ටිකක් තියෙනවා. ඒ වීඩියෝස් ටික අපි අප්ලෝඩ් කරනවා. ඒකින්ද අනිවාර්යෙන් TikTok එකේ බලන්න. ඒ ටික follow කරලා තියාගන්න, Facebook page එක like කරගන්න. එහෙනම් අපි අද වීඩියෝ එක ඉවරයි. ඉවරයි. ඊළඟ හම්බෙමු. Bye.